මේ රින්ග් එක අපේ කස්ටමර් කෙනෙක් මෙන්න මේ වීඩියෝ එක බලලා තමයි ඔඩර් කරේ. මේ වීඩියෝ එකේ තියෙන රින්ග් එක නම් සිල්වර් 925 රින්ග් එකක්. ඒ වුණාට අපෙන් කස්ටමර් ඇහුවේ මේ රින්ග් එක අපිට ගෝල්ඩ් වලින් හදන්න පුළුවන්ද කියලා. ඊට පස්සේ අපි ඒ කස්ටමර්ගේ රික්වයර්මන්ට් එක ගැන කතා කරලා අපි මේ රින්ග් එක 22 කැරට් ගෝල්ඩ් වලින් හැදුවා. මේ රින්ග් එක අපි ගොඩක්ම රීසනබල් ප්‍රයිස් එකට තමයි අපි කස්ටමර්ට හදලා දුන්නේ. මේ රින්ග් එකේ තියෙන හැම ජෙම් එකටම අපි ජෙම් සර්ටිෆිකේට් ඉෂූ කරා. And also මේ රින්ග් එකේ තියෙන ගෝල්ඩ් වලටත් අපි ඉෂූ කරා සර්ටිෆිකේට් එක. මේ ඉෂූ කරපු සර්ටිෆිකේට්ස් ඔක්කොම ලංකාවේ and world reputed laboratories වලින් තමයි ඉෂූ කරේ. මේ රින්ග් එකේ ඩිසයින් එකත් අපේම කස්ටම් ඩිසයින් එකක්. And මේ රින්ග් එක ක්‍රාෆ්ට් කරෙත් අපේම ක්‍රාෆ්ට්මන්ලා. ඔයාලටත් ඔයාලගේ හිතේ තියෙන ඕනම රින්ග් එකක් අපිට කියලා කස්ටම්ලි හදාගන්න පුළුවන්. අපි ගාව ගොඩක් ලොකු ඇෆෝඩබල් රේන්ජ් එකකින් තියෙන ජෙම් කලෙක්ෂන් එකක් and jewellery collection එකක් තියෙනවා. ඒ නිසා විශ්වාසනීයව හයි ක්වොලිටි විදියට වැඩක් කරගන්න ඕන නම් අපේ නම්බර් එකට කෝල් කරන්න. ඔයාලා ලංකාවේ කොහේ හිටියත් and ලෝකේ කොහේ හිටියත් අපිට පුළුවන් ඔයාලට ඔයගොල්ලන්ගේ ජුවලරි එක හරි ජෙම් එක හරි ඩෙලිවර් කරන්න. ඒ හින්දා අපිට දැන්ම කෝල් කරන්න.